අද අපි බලන්න යන්නේ Visual Studio Code පාවිච්චි කරලා කොහොමද HTML headers add කරගන්නේ කියලා. මුලින්ම මම මගේ practical කරන්න මගේ lab එකේ HTML කියලා folder එකක් හදා ගන්නවා. ඔයාලට කැමති නමක් folder name එක විදිහට යොදන්න පුළුවන්. ඊට පස්සේ මම මගේ Visual Studio Code එකේ ඒ folder එක open කරගන්න යන්නේ. එතකොට අපි මෙන්න මේ file කියන tool එක click කරන්න ඕනේ. ඊට පස්සේ ඒකේ තියෙනවා open folder කියලා option එකක්. ඒක click කරන්න. එතකොට ඔයාට ඔයා හදපු folder එක බලා ගන්න පුළුවන්. ඒ වගේම folder එක select කරලා okay කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ පැත්තෙන් ඒ අපි open කරපු folder එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පුතාලා මෙන්න මෙතන තියෙනවා new file කියලා tool එකක්. ඒක click කරන්න. new file එකෙන් අපි කරන්නේ අපි අර folder එක ඇතුලේ අලුතින් HTML file එකක් හදාගන්න එක. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට activity name එකක් type කරනවා. මගේ පළවෙනි activity එක නිසා මම activity 1 කියලා තමයි මෙතන file name එක දෙන්නේ. ඊට පස්සේ හොඳට මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. අපි HTML ෆයිල් එකක් හදද්දී ඒ ෆයිල් එක HTML extension එක ඇතුළත තමයි හදන්න ඕනේ. එහෙනම් activity name එකට පස්සේ full stop එකක් තියලා HTML කියන මෙන්න මෙහෙම type කරන්න ඕනේ. දැන් අපි keyboard එකේ enter key එක press කරලා මෙන්න මේ විදිහට ෆයිල් එක open කරගන්නවා. දැන් ඔයාට මෙන්න මේ විදිහට empty file එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම මේක ඇතුලේ මෙන්න මේ විදිහට මගේ කෝඩ් එක type කරන්න පටන් ගන්නවා. HTML open. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් HTML opening tag එක අපි type කරාට පස්සේ closing tag එකත් automatically එනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට head tag එක open කරනවා. heading tag එක ඇතුලේ මම title කියන tag එක type කරනවා. title tag එක ඇතුලේ පුතාලා මම දෙනවා HTML header කියලා. HTML header. මේක තමයි මගේ website එකේ title එක වෙන්නේ. දැනට මම මේ කරපු කොටස ඔයාලට run කරලා පෙන්නන්නම්. ඔයාලට මුලින් මේ file එක save කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ අර ෆයිල් නේම් එක තියෙනවනේ ඒක උඩ right click කරන්න. එතකොට show preview කියලා option එකක් බලා ගන්න පුළුවන්. අපිට ඔයාලට මේක පෙන්නන්නේ නැත්නම් extensions වලට ගිහිල්ලා show preview නැත්නම් live preview කියන extension එක install කරගන්න ඕනේ. එතකොට මෙන්න මේ show preview කියන එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට preview එකක් open වෙනවා. ඒකේ හොඳට බලන්න අපි අර දීපෝ HTML header කියන title එක තමයි මෙතන title එක විදිහට display කරන්නේ. ඊළඟට මම head tag එකකින් එළියට ඇවිල්ලා body කියලා tag එකක් open කරනවා. ඒකෙත් අර විදිහටම අපිට closing tag එකක් බලා ගන්න පුළුවන්. ඊළඟට මම මේ body tag එක ඇතුලේ type කරනවා h1 කියලා අලුතින් tag එකක්. මේක තමයි ළමයි අපි headings type කරද්දී පාවිච්චි කරන tag එක. එතකොට මේ විදිහට අපිට headings 6ක් HTML වල යෙදීමේ හැකියාව තියෙනවා. මේක heading 1 කියන අවස්ථාව. දැන් මම මේකට මෙන්න මේ වගේ පොඩි text එකක් type කරනවා hypertext markup language කියලා. ඔයාලට කැමති text එකක් මෙතන දෙන්න පුළුවන්. ඊළඟට මම output එක ඔයාලට පෙන්නන්නම්. මේ බලන්න hypertext markup language කියන වචන කීපය මේ විදිහට output කරලා දෙනවා. ඊළඟට මම ඊළඟ line එකට ඇවිල්ලා h2 කියලා open කරලා h2 එක close කරලා මෙන්න මේ විදිහට text එක දෙනවා. දැන් ඔයාලට පේනවා ඇති අර කලින් text එකට වඩා font size එක ටිකක් අඩු වෙලා තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට h3 කියලා open කරනවා. ඊට පස්සේ මම ආපහු text එකක් දෙනවා. දැන් ඔයාලට පේනවා ඇති අර කලින් දෙකටම වඩා font size එක අඩුවට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට මම h4 කියලා open කරනවා. ඊළඟට h5 ඊට පස්සේ එකම text එක මම මේ විදිහට paste කරනවා. අන්තිමේට h6 කියන tag එක open කරලා text එක paste කරනවා. දැන් ඔයාලට පේනවා ඇති ළමයි මේ output 6 අපි දකිනවා පළවෙනි එක ටිකක් ලොකුවට font size එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ
H23456 මේ විදිහට පල්ලෙහාට යන්න ෆොන්ට් සයිස් එක අඩුවෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට අපි HTML වෙබ් කන්ටෙන්ට් එකක් හදාගද්දී HTML පාවිච්චි කරලා headings යොදද්දී අපේ වෙබ් පේජ් එකේ headings යොදද්දී අපිට මේ විදිහට heading tags පාවිච්චි කරන්න පුළුවන් මාතෘකා සඳහා.